හායි. අර කොහොමද? අර තියෙන දැක්කද? ඉර නිකන් ඔයාලට පේනවද පුතේ ඉර? ආ දැක්කද? නිකන් වෙලේ ගිලෙනවා වගේ. තව දැක්කද? අර ඈත ඈත තියෙන පුංචි ගෙවල්. ආ දැක්කද අර නංගි කෙනෙක් ඉන්නවා. අපි පුංචි නංගි ළඟට ගිහිල්ලා බලමු. ඕකේ? මොනවද පුංචි නංගි ඔයා කරන්නේ මෙතන? මම වෙල බලන්න ආවා. ආ වෙලේ සුන්දරත්වය බලන්න ආවද? කොහොමද ඉතින් මේ ඔයාලගේ වෙලද? ඔව්. අනේ එහෙම අපි බලමු අර අතන දාලා තියෙන තාවන් කැල්ල. පුංචි නංගිත් එක්කම අපි යන් ඈ. පුංචි නංගිත් හරි ආසයිනේ බලන්න. ඒ දැක්කද කොයි මේ පුංචි නංගි මූණ පෙන්නන්නේ? අපි පුංචි නංගිත් එක්ක මොකද යන්නේ? ඔය දැන් තවන් දාපු කෑල්ලට අපි යමු. තවන් කෑල්ලට. ඒ කියන්නේ තවානට අපි යමු. හරිද? අපි ගිහිල්ලා බලමු තවාන්නේ මොනවද වෙන්නේ කියලා. මොන වගේද? ඒකේ මොනවද කරලා තියෙන්නේ සතුන්ගෙන් ආරක්ෂා වෙන්න කියලා අපි බලමු ඈ. අපි දන්නේ මොනවද ඒ ආරක්ෂා වෙන්න කරලා තියෙන්නේ, මොනවද කරලා තියෙන්නේ? මේ විදිහට හිටවලාද? ඔන්න ඒ විදිහට අපි දන්නේ නෑ තාම දාලා තියෙන්නේ මොනවද කියලා. ඒක මඩ. හරිම ගොඩාරියයි. අම්මා කල් පුතේ. තාවන් කියලා දැක්කද ඔයාලා මේ? ඊට කල පෙන්නන්න. දැක්කද? තාවන්. ආ දැක්කද? මෙන්න මේ කෑල්ල බලන්න. අනේ ඉහළට තියෙන දේවල් දැක්කද? මේ තියෙන මොනවාද? මොනවාද කෝටු? තියෙන කෝටු කෑලි. දැක්කද පුතේ? හරිම සුන්දරයි. ආ අපි බලමු මිරිස් කරලක්. පොඩ්ඩක් ඉන්න මිරිස් කරලක් පේන්නේ. නෑ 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 පොඩ්ඩක් ඉන්න. අර තියෙන එක මොකද්ද? මිරිස් වගාව. මිරිස් වගාව තමයි.